හොඳයි යාළුවනේ අදත් ඔයාලා සියලු දෙනා සාදරයෙන් පිළිගන්නවා SKTech YouTube channel එකට. ඉතින් මම අද අරන් ආවිල්ලා තින්නේ කොහොමද ඔයගොල්ලෝ hard disk partition එක lock කරන්න නැත්නම් hard disk partition එකට password එකක් දාන්න කොහොමද කියලා දෙන්න තමයි යන්නේ. ඉතින් ඔයගොල්ලෝ විශේෂ වැදගත් data files වගේ තියෙනවා ඔයගොල්ලෝ ආරක්ෂා කරගන්න පුළුවන් වැදගත් file තියෙනවනේ මේ විදියට password එකක් දාලා ඔයගොල්ලෝ partition වලට ඔයගොල්ලෝ data ආරක්ෂා කරගන්න පුළුවන්. ඒකට අපි ඉස්සෙල්ලාම ඔයගොල්ලෝ my computer ගිහලා hard disk partition තියෙන දේ දෙන්න ඕනේ. දැන් ඔය මෙතන hard disk partition තුනක් තියෙනවා. මම මෙතනින් ඔයගොල්ලන්ට මේක lock එක BitLocker නැත්නම් Windows 10 දාලා දෙන BitLocker option එක පාවිච්චි කරලා තමයි මේකට password එකක් දාන්නේ. ඉතින් ඒකෙන් මම අලුත් partition එකක් ඔයගොල්ලෝ මෙතන හදලා තමයි ඔයගොල්ලන්ට මේක දාලා පෙන්නන්නේ. ඉතින් දැනට මේක නම් මගේ data මොකුත් නැහැ. new folder එකක් විතරයි තියෙන්නේ. ඉතින් BitLocker දාන්න කලින් පොඩි දෙයක් කියන්න ඕන. මොකද BitLocker දාන්න සාමාන්‍ය ටිකක් වෙලා යනවා. මොකද ඔයගොල්ලෝ partition එකේ තියෙන data ප්‍රමාණය මත ඒක ගොඩක් දුරට තීරණය වෙනවා. ඒකත් මුලින්ම කියන්න ඕනේ. එහෙනම් අපි BitLocker එක කොහොමද දාන්නේ කියලා බලමු. හොඳයි ඉස්සෙල්ලාම ඔයගොල්ලෝ මේ partition එක right click කරලා ගන්න ඕනේ. right click කරාට පස්සේ මෙතන තියෙනවා option එක turn on BitLocker කියලා. අන්න ඒක click කරන්න. ඒ click කරාට පස්සේ ඔයගොල්ලෝ මෙන්න මෙතනින් use password unlock this drive කියන එක මෙතන ටික් එක දානවා. ටික් එක දැම්මම පස්සේ මෙතන ඔයගොල්ලන්ට password එක enter කරන්න පුළුවන්. ඔයගොල්ලෝ මෙතෙන්ට කියන්න ඕන ඔයගොල්ලෝ අඩුම වශයෙන් මේකට ඉලක්කම් හරි letters හරි කොහොම හරි characters අඩුම ගානේ 8ක්වත් තියෙන්න ඕනේ මේ password එක දානවා නම්. ඉතින් මම දැන් මෙතන මගේ password එක ඇතුළත් කරගන්නවා. මම නැවතත් ඉහළින් type කර password එක නැවතත් මෙතනට type කරගන්නවා. හොඳයි ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් මෙතනින් next කියන එක click කරන්න. මෙතන next කියන එක click කරාට පස්සේ මේ වගේ තැනකට තමයි එන්නේ. ඔයගොල්ලන්ට මේ මෙතනදී වෙන්නේ දේ මම පැහැදිලි කරන්නම්. මෙතනදී වෙන්නේ ඔයාලට හදිස්සිය හරි මේකේ password එක අමුතුකුණා මතක නැති වුණොත් මොකක් හරි අවස්ථාවකදී ඔයගොල්ලන්ට පුළුවන් මෙතනින් මේ දෙන මේකවල දෙන මෙතන key එකක් තමයි දෙන්නේ. මේ key එක හරහා නැවත ඔයගොල්ලන්ට ඔයගොල්ලෝ password එක recover කරගන්න පුළුවන් මේ key එක හරහා. ඉතින් ඒකට තමයි මේ key එක ගොඩක් වැදගත්. ඔයගොල්ලෝ මේක පැහැදිලි තැනක save කරලා තියාගන්න. ඔයගොල්ලන්ට මෙතන ඒගොල්ලෝ option තුනක් දෙනවා. ඔයගොල්ලන්ට පුළුවන් මෙතන Microsoft account එකට save කරගන්න. නැත්නම් ඔක PC එකට save කරගන්න පුළුවන්. නැත්නම් print එකක් විදිහට මේක ගන්න පුළුවන්. ඉතින් මේක ලේසියෙන් කරලා තමයි අපේ PC එකට මේක save කරගන්න එක. ඉතින් මම දැන් මේක desktop එකේ desktop එකේ new folder එකක් හදලා ඒකටම save කරගන්නවා. new folder 2 කියන එකටම save කරගන්නවා. ඉතින් ඒකට ඔයගොල්ලෝ save to file කියන option එක click කරන්න ඕනේ. save to file කියන option එක click කරාට පස්සේ ඔයගොල්ලෝ අවශ්‍ය location එක දෙන්න. ඊට පස්සේ මේක text file එක විදිහට save කරගන්න. just click කරන්න. හොඳයි දැන් new folder 2 එකේ ඔයගොල්ලන්ට පේනවා ඇති BitLocker එකේ recovery key එක මෙතෙන්ට add වෙලා තියෙනවා. මේ key එක හදිසි ඔයගොල්ලන්ට ගොඩක් වැදගත් වෙන key එක. මොකද ඔයගොල්ලෝ password එක හදිසියට අමතක වුණොත් මේ key එක හරහා ඔයගොල්ලෝ password එක recover කරගන්න පුළුවන්. හොඳයි ඊට පස්සේ අපි මෙතනින් next කියන එක click කරන්න ඕනේ. next කියන එක click කරාට පස්සේ මේ වගේ option දෙකක් එනවා ඔයගොල්ලන්ට. ඉතින් මෙතනදී පළවෙනි option එකෙන් සිද්ධ වෙන්නේ ඔයගොල්ලෝ දැනට තියෙන partition එකේ තියෙන සියලුම data encrypt වෙනවා. ඒ වුණාට ඔයගොල්ලෝ අනාගතයේ දාන data මොකුත් encrypt වෙන්නේ නැහැ. ඒතර දැන් මේ දෙවෙනි option එකේ සිද්ධ වෙන්නේ ඔයගොල්ලෝ දැන් තියෙන partition එකේ දැන් තියෙන dataත් අනාගතයේ ඔයගොල්ලෝ දාන dataත් දෙකම encrypt වෙනවා. ඉතින් මම ඔයගොල්ලන්ට කියන්නේ මේ දෙවෙනි එකට තියෙන option එක ටික එක දාලා next කරන්න. හොඳයි මෙතනත් ඔයගොල්ලන්ට option දෙකක් එනවා. මෙතන තියෙනවා new encryption mode කියලා. මෙතෙන්දී වෙන්නේ ඔයගොල්ලෝ machine එකේ ඔයගොල්ලෝ PC එකේ hard drive එකේ මොකද partition එකක් එකට password එකක් නැත්නම් BitLocker එක දානවා නම් මේ ඉහළ තියෙන ටික එක ලබා දෙන්න. ඒ වගේ තමයි ඔයගොල්ලෝ pen drive එකක් හරි මොකක් හරි portable hard disk එකක් හරි නිතරම ගලව ගන්න නැත්නම් නිතර මෙහෙම වෙන මොකක් හරි මේ device එකක් තියෙනවා නම් මේ දෙවෙනි option එකට යන්න. මම දැන් මේ මගේ hard disk එකේ partition එකක් තියෙන නිසා මම මේ new encryption mode කියන එකට ටික එක දාලා next කරනවා.
හොඳයි ඊළඟට දැන් මෙතන තියෙන start encrypt කියලා මේ ඔයගොල්ලෝට මේක ක්ලික් කරන්න. හොඳයි දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති encrypt වෙනවා මගේ පාර්ටිෂන් එක. එතකොට ඔයගොල්ලන්ට පේනවා මෙතන ඉබ්බෙක් සලකුණක් කරලා තියෙනවා. ඉතින් මම ඉස්සෙල්ලා කිව්වා වගේම මේක encrypt කරන ටික වෙලාවක් යනවා. ඔයගොල්ලෝ පාර්ටිෂන් එකේ තියෙන හෝ pen drive එකේ හෝ මොකක් හරි encrypt කරන device එක අනුව ඒකේ තියෙන data ප්‍රමාණයත් එක්ක මේ encrypt වෙන්න යන කාලය තීරණය වෙනවා. හොඳයි යාළුවනේ. දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති මෙතන encrypt වුණාට පස්සේ encrypt is complete කියලා වැටලා තියෙනවා. ඉතින් දැන් මේක මම මෙතනින් close කරගන්නවා. හොඳයි. දැන් ඔයගොල්ලන්ට මෙතනින් පේනවා ඇති මේ new volume කියන එක ඉබ්බෙක් සලකුණක් කරලා තියෙනවා. ඉතින් මම බලමු ඒක ඇතුළට ඕපන් කරමු බලන්න. ඉතින් මේක මම මැෂින් එක රීස්ටාර්ට් කරන් ඉමු අපි. හොඳයි පළවෙනි පාර මේ feature එක ඇඩ් වෙන්න ඔයගොල්ලෝ PC එක රීස්ටාර්ට් කරගන්න ඕනේ. රීස්ටාර්ට් කරගත්තට පස්සේ තමයි හරියට මේක ඇඩ් වෙන්නේ. දැන් ඔයගොල්ලෝට පේනවා ඇති මෙතන මේ ලොකේෂන් එක නැත්තම් මේ පාර්ටිෂන් එක ඔයගොල්ලන්ට මේ ලොක් වෙලා අපේට දැන් ඉතින් ඒක කොහොම කරත් අරින්න බෑ පාස්වර්ඩ් එක කරලා දැන් අපි ඕපන් කරලා බලමු අපි. මෙතන ඔයගොල්ලන්ට ඕපන් කරන්න දෙනවා. මෙතන අන්ලොක් ඩ්‍රයිව් කියලා එකක් තියෙනවා. නැත්තම් මෙතන ඕපන් කියලා එක තියෙනවා. ඔන්න ඕපන් කියන එක ලබා දෙන්න. sorry මෙන්න මේ unlock කියන එක ලබා දෙන්න. unlock drive කියන එක ලබා දුන්නාට පස්සේ ඔයගොල්ලන්ට මෙතනින් password එක enter කරන්න. දැන් මම password එක enter කරනවා. password එක enter කරලා unlock කියන එක click කරන්න. දැන් ඔයගොල්ලන්ට මෙතනින් open කරලා ඇතුළට යන්න පුළුවන්. දැන් ඔයගොල්ලන්ට මේකෙන් තේරෙන්න ඇති කොහොමද මේ BitLocker ඔපෂන් එක පාවිච්චි කරන්න කියලා. ඉතින් අද වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ ලයික් කරන්න, කමෙන්ට් කරන්න. කර ගැටලුවක් තියෙනවා ඒත් පහලින් කමෙන්ට් කරන්න කියලා ඉල්ලනවා. මම අද ඔයගොල්ලෝ සමගන්න ටිකක් පොඩි ඉල්ලීමක් තියෙනවා. අද වීඩියෝ එක හොඳ නම් channel එක subscribe කරලා notification bell icon එක click කරන්න කියලා ඉල්ලනවා. එහෙනම් අදට මම ඔයගොල්ලෝ සමගන්නවා. සියලු දෙනාටම සුබ දවසක්.